සිංගාලා යමු. දෙන්න පුතා. ඔය පැත්තේ එහෙම චිට් තියනවද? නෑනේ. නෑනේ. හරි. හරි හරි හරි. MCQ එකට යන්න කලින් බුදු අම්මෝ දිග ලියුමක් තියෙනවා. රයිට්. පහ වෙද්දිම පන්ති ඉවර කරන්න ඕන. එහෙම කරොත් මාත් සතුටින් දෝනිත් සතුටින්ලු. අනේ මන්දයි ඉතින්. ඔය ගැන මට ඉතා කෙටි කතාවක් කියන්න තියෙන්නේ. මේ කාලේ අහගෙන අහගෙන මට අවුරුදු ගානක් ඔයාලා අත්දැකීම් තියෙනවනේ. මං ඔයාලා වගේ ළමයි ඕන තරම් දැකලා තියෙනවා. ඔය ඕ ලෙවල් කාලේ ඔය විවිධ සම්බන්ධතා ඇති කරගන්නවනේ. ඒක සාමාන්‍යයි ආ මතක තියාගන්න. තමුසලගේ වයසේ ළමයෙක් තමුසලගේ වයසෙම පිරිමි ළමයෙක් ගෑනු ළමයෙක් අතර සම්බන්ධතාවයක් ඇතිවීම ඒක හරිම සාමාන්‍ය සිද්ධියක්. ඒක හරිම සාමාන්‍ය සිද්ධියක් මම දන්න තරමට. හරිද? අසාමාන්‍ය සිද්ධියක් නෙමේ. හැබැයි මෙහෙමයි, ඊට වඩා සාමාන්‍යයි ඒ සම්බන්ධතා උසස් පෙළින් පසුව හෝ අතරමැදදී සම්පූර්ණයෙන්ම බිඳ වැටීම. ඒ කියන්නේ අද වෙනකන් මට කවදාවත්ම හම්බ වෙලා නැහැ උසස් පෙළ වකවානුව තුළ ඔය වගේ ප්‍රේම සම්බන්ධතා පවත්වාගෙන ගිහිල්ලා ඒක අවසානයක් දක්වා රැගෙන ගිය කිසිම කෙනෙක්. කිසිම කෙනෙක්. කිසිම කෙනෙක්. හරිද? ඔය වගේ ප්‍රේම සම්බන්ධතා අරවා මේ ඔය දෝණි කතන්දර අපි දැකලා තියෙනවා ළමයින්ගේ තියෙනවා. හරි. හැබැයි හොඳට මතක තියාගන්න ඕක ඉවර වෙනවා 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 වෙනවාම තමයි. රයිට්. ආයේ කතා දෙකක් නැත. ඒ නිසා පරිබාහිර පුද්ගලයෙක් වෙනුවෙන් තමන්ගේ ජීවිතේ කැප නොකර තමා වෙනුවෙන් තමන්ගේ ජීවිතේ කැප කරගන්න. රයිට්.